රයිට්. වාසනාවන්තයෙක්ද වාසනාවන්තියක්ද මන් දන්නේ නෑ. මං කිව්වනේ මිස්ටර් මිසිස්ද කියලා මේකේ දාන්නේ නෑ. මිස්ටර්ද කියලා දාන්නෙත් නෑ. රයිට්. DKNS Nandasiri. DKNS Nandasiri. Weawala Bokkawala 99 11. කවුරුද මේ? 44 02. වෑවල. රයිට්, ඔන්න වාසනාවන්තයා. මං හිතන්නේ ඔයාට හිතාගන්න බැරි වුණා මොකද්ද උනේ කියලා. ඉතින් රයිට්, අපිට දුරකථන අංකය කියන්න පුළුවන්ද? රයිට්, දුරකථන අංකය හරි. වාසනාව එහෙම තමා. 3000ක් දැම්ම කූපන්. කාට හරි සැකයක් શංකාවක් තියෙනවා නම් මෙන්න මේක තියෙනවා. මේක ඇරලා ඔන්න ඔහොම මෙන්න මෙහෙම අලනවා මචං. රයිට්, ඔන්න කූපන් තියෙනවා 3000ක්. හරි. කාට හරි සැකයක් શංකාවක් තියෙනවා නම් බලන්න පුළුවන් අපි එහෙමයි. මොකද මේක පුරුදු වෙන්න කරන වැඩක් නෙවෙයි. අවුරුදු 18ක් සිටේ මේ වගේ ඉවෙන්ට් අපි අනන්ත අප්‍රමාණ කරලා තියෙනවා. ඉතින් ඔන්න අපි සූදානම් 2026 වර්ෂයේ වෑවල එක්සත් ක්‍රීඩා සමාජය ප්‍රථම වරට සංවිධානය කළ ෆුට් ෆෙස්ටිවල් කානිවල් එකේ වාසනාවන්තයාට හිමි ත්‍යාග මුදල ලබා දෙන්නටයි මේ සූදානම. ලක්ෂණ පුරා. ඒ අනුව ස්තුතියි හිරු විනාඩියක් ඉන්න. නදිර අයියා මං හිතන්නේ මාරම කට්ටක් කෑවා. ඉතින් වැඩේ එක්ක අපිත් එක්ක හිටියා සෑහෙන කාලයක්. නමුත් අපි දන්නේ ඔයා තව වාසනාවන්ත කියලා. ඔයා දන්නෙත් නෑ. ඔයාට ඇහුනෙත් නෑ මං කියන එක. මෙයා හිටියේ ගේම් එකේනේ. රයිට්, මොනවද හිතුනේ? ඇත්තටම මට ගොඩක් සතුටුයි. මං හිතාගන්න බැරි දෙයක් සිද්ධ වුණේ. ගෙදරින් ගත්ත ටිකට් එක මගේ නෝනා ගත්ත එක. මම නම් ගත්තේ නෑ ඇත්තටම. ඉතින් මගේ නම දාලා ගන්න දීපේ ෆෝන් එකේ නම්බර් එක දාලා එයා ගත්තේ. පහත් දහයකට ගත්තා. ඉතින් මගේ නම එකේ දවස් එකේ මට ලැබුණා. ඇත්තටම සතුටුයි. රයිට්, එහෙම තමයි වාසනාව කියන එක නේද? ඉතින් හැමෝටම වාසනාවන්තයෙක් වෙන්නට චාන්ස් එක තිබ්බා. ඉතින් මේ කතාව කොහොම වුණත් ආයෙත් දෙමුද ලස්සන පුඩියක් අපේ කොල්ලන්ට. එහෙම තමයි වාසනාවන්තයෝ අපි ආයෙත් දවසක හමු වෙමු එහෙනම් මේ වගේ ලස්සන වැඩක් එක්ක. මෙතනම ඔයාලට පුළුවන් ඔන්න හිරු ඔයාට තියෙනවා චාන්ස් එක මයික්‍රොෆෝන්. හොඳයි. විලියම් ෂේක්ස්පියර් එක වතාවක කියනවා misfortune never comes single කියලා. මගේ ත්‍යාග මුදලෙන් මං කොටසක් අවංකව චෛත්‍යය පූජා කරනවා මේකේ. ඒක පරිත්‍යාග කරනවා. චෛත්‍යයේ කොටසක්. මම සඳහන් කරමින් සිටියේ.